Hello everyone. Welcome to the program Short but Sweet. අද පාඩමින් මම වාට කියලා දෙන්නේ ඉංග්‍රීසි කතාවේදී බහුලව භාවිතා වන්නා වූ ෆ්‍රේස් එකක් සම්බන්ධවයි. Begin. Dig in. වචනේ දිහා බලපුවාම නම් තේරුම dig කියන්නේ හාරනවා, in ඇතුළට. නිකන් ඇතුළට හාරනවා වගේ අයිඩියා එකක්. That means go ahead and start eating. බොහොම කෙටියෙන්ම කිව්වොත් මේකේ ප්‍රධාන වශයෙන් භාවිතා වන්නේ මේ කෑම කන්න කියන අදහස ගන්න informal English වලින් කියන ආකාරයක්. නමුත් මම මේකේ ප්‍රධාන භාවිතයන් දෙකක් ගැනයි දැන් ඔයාට කියලා දෙන්නේ. අපි මෙන්න මේ ෆ්‍රේස් එක මේ උදාහරණය තුල යෙදුවොත් බලන්න අර්ථය මොකක්ද කියලා. I have a lot of work to do. I have a lot of work to do. මට වැඩ ගොඩාක් කරන්න තියෙනවා. මට කරන්න තියෙනවා වැඩ ගොඩක්. මේ වාක්‍යයේදී අපි a lot of works කියලා ගන්නෙ නැහැ. ගොඩක් අය මේක වරද්දනවා. වැඩ ගොඩක් කියපුවාම work කියන වචනේ බහුවචන කරන්න උත්සාහ කරනවා. එහෙම කරන්න එපා. ඒක මෙතෙන්න ගැලපෙන්නේ නැහැ. I have a lot of work. මට වැඩ ගොඩක් තියෙනවා. To do කරන්නට. So I am going to dig in and finish this report tonight. So I am going to dig in. අන්න බලන්න එතන මම යනවා මොකක්ද? dig in. කන්න කියලාද කියන්නේ? නෑ. අන්න අර රාජකාරිය ඉටු කරන්න. අර he is trying to finish that job. ඒ රාජකාරිය අවසන් කරන්නයි එයා උත්සාහ කරන්නේ. He is going to dig in. Then එයා කියනවා එතකොට so I am going to dig in and finish this report tonight. මම අද රෑ කොහොම හරි මහන්සිලා මේ report එක අවසන් කරනවා. ඔන්න මම නැවතත් වාක්‍ය කියනවා I have a lot of work to do. කමා එකක් අපි දාලා ලියනවා. So I am going to dig in and finish this report tonight. මට වැඩ ගොඩාක් කරන්න තියෙනවා. ඉතින් අද රෑ මම මේ වෙනුවෙන් ගොඩාක් මහන්සි වෙලා අද රෑම මේ report එක අවසන් කරනවා. එහෙනම් දැන් තේරෙනවද dig in කියන්නේ කෑම කනවට විතරක්ම නෙවෙයි භාවිතා කරන්නේ. හොඳයි. දැන් ඔය කන එක ගැන දැන් කතා කරමු. Digging means enjoying the meal. කෑමක් භුක්ති විඳිනවා, රස විඳිනවා. දැන් අපි මෙහෙම කිව්වොත් hey guys the food is getting cold. එහෙම නැත්තම් hey guys the food is going to cold. Let's dig in. hey කෑම සීතල වෙන්න යන්නේ. අපි කන්න පටන් ගමු. අපි කමු කියලායි කියන්නේ. තව උදාහරණයක් කිව්වොත් the food smells amazing. එහෙම නැත්නම් the food smells good. The food කියන්නේ පා food smells ඒ කියන්නේ සුවඳ හමනවා. present continuous අපි පාවිච්චි කරන්නේ නැහැ මේ වගේ අවස්ථාවක. right? පේනවා, දකිනවා, ඇහෙනවා. see, hear, smell, taste වැනි වචන වලට අපි ing භාවිතයෙන් කතා කරන්නේ නැහැ. මේ මොහොතේ සිද්ධ වුණාට the food smells good. The food smells good. හරි හොඳ සුවඳක් නෙන්නේ. එහෙම නැත්නම් කියනවා the food smells amazing. හරි අපූර්ව සුවඳක් එනවා. Let's dig in. Let's dig in. ඒ කියන්නේ let's start eating. එහෙමනම් let's dig in. අපි කියවනකොට කියවන්නේ let's dig in. The food smells amazing. එහෙම නැත්නම් කියනවා good. Let's dig in. Let's dig in means let's start eating. So you do remember this is an informal way to say let's start eating. Make a informal English විදියට සලකන්නේ. ඒ කියන්නේ විශේෂයෙන්ම කටවහරේදී අපි භාවිතා කරන්නා වූ ක්‍රමයක්. එහෙමනම් මෙන්න මේ වාගේ ලස්සන යෙදුම් භාවිතයන් ඉගෙන ගන්න ඔයා දිගටම සමන් යාපා YouTube channel එකත් එක්ක රැඳිලා ඉන්න ඕනේ. ඉතින් ඔයා මේ පාඩමෙන් යම් ප්‍රයෝජනයක් ගත්තා කියලා හිතනවා නම් like කරන්න, comment කරන්න, ඒ වගේම share කරන්න අමතක කරන්න එපා.
ඒ වගේම ඔයා මගේ පන්ති වලට සම්බන්ධ උනන්දුවක් දක්වනවා නම් මෙන්න මේ කාලෙදී ඕගොල්ලන්ට සම්බන්ධ වීමේ හැකියාව තියෙනවා. ඒ නිසා වැඩි විස්තර ලබා ගන්න නම් ඔයා මෙන්න මේකට සවන් දෙන්නත් අමතක කරන්න එපා. Dear all, through Mr. Saman Yapa's YouTube channel, coincidentally I got a chance to view Major Premchandra's speech. After seeing it, it made me to share some words about Mr. Saman Yapa. I'm a teacher. Throughout my life, I participated in numerous English courses. Eventually, I was able to enhance my skills to this level with Mr. Yapa's guidance. The way of his teaching, articulate expression, pronunciation, dedication, motivation, and also his humbleness impressed me a lot. I can highly recommend him as one of the best teachers. Additionally, I would like to mention Mr. Yapa received his education in Colombo and currently resides in Anuradhapura, providing a significant opportunity for residents in that area. His proximity to the University of Gujarat is advantageous, especially for undergraduates looking for develop their English skills alongside academic pursuits. Don't miss this chance. Join with Mr. Yapa and gain the experience to explore the world through English. Wish you all the best. Thank you. මාගාවේ බොහෝ අය ඉගෙන ගන්නවා. විවිධ වෘත්තිකයෝ අපේ රටේ ඉඳන් විතරක් නෙමෙයි විදේශගත වෙලා ඉඳන් ඉගෙන ගන්නවා. නමුත් බොහෝ දෙනෙක් මට මේ අවස්ථාවේදී ඉදිරිපත් කරන්න බෑ ඔවුන්ගේ පෞද්ගලිකත්වය ආරක්ෂා කරගන්න අවශ්‍ය වන නිසා. මම කිසි කෙනෙකුට බලපෑමක් කරන්නෙත් නෑ. මගේ වීඩියෝ එකට පෙනී සිටින්න එහෙම නැත්නම් මම වෙනුවෙන් කතා කරන්න කියලා. ඔයා මෙන්න මේ වගේ ඉංග්‍රීසි කතා කරන්න අතිදක්ෂයෙක් වෙන්න කැමති නම් ඔයා දැන්ම තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. So bye for now. නේවාසිකව පුහුණුව ලැබමින් හොඳට චතුර විදියට ඉංග්‍රීසි කතා කරන්න කැමති නම් ඉංග්‍රීසි භාෂාව විධිමත්ව හරියට ඉගෙන ගන්න ගමන් ඉංග්‍රීසි හරියටම කතා කරන්න ප්‍රායෝගික පුහුණු වැඩසටහන් සමග ප්‍රායෝගිකවම ඉංග්‍රීසි කතා කරන්න ඔයා කැමති නම් අනිවාර්යයෙන්ම තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් දාන්න. ඔයාට පන්තිවලට එහෙම සහභාගී වෙන්න බැරි නම් මොකද විදේශගත වෙලා ඉන්න අයට මේක ප්‍රායෝගිකව කරන්න බෑ. ඒ නිසා ඒගොල්ලන්ට පුළුවන් ඔන්ලයින් හරහා මේ පන්තිවලට සම්බන්ධ වෙන්න. ඔයාලට වඩාත් උචිත වෙන ක්‍රමවේදය තමයි ඉන්ඩිවිජුවල් ක්ලාස් එක ඉගෙන ගන්න එක. ඉතින් මේ පාරේ උසස් පෙළට පෙළී ඉන්න දුවා දරුවන්ට පුළුවන් ඔන්ලයින් ක්‍රමයට යන්නේ නැතිව නේවාසික පුහුණුවකට දින 20කට 25කට එහෙම නැත්නම් දින 30කට එකතු වෙන්න පුළුවන්. ජීවිතේම වෙනස් කරලා පෙන්වනවා. හරිවාරු නෙවෙයි කරලා පෙන්වනවා. ඇවිල්ලා බලන්න. ඔයාට සැබෑ වෙනසක් සිද්ධ වෙනවා. මොකද විධිමත්ව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගමන් පුහුණු වීම කරනවායි කියන එකේම තේරුම දවස අවසානයේ වෙන්න කලින් හැම මොහොතකම ඔයාට ඉංග්‍රීසි කතා කිරීමේ පුහුණුවේ හැකියාව ලැබෙනවා. ඉතින් ඒක දින ගණනාවක් එක දිගට කරනකොට බොහෝ දැනුම් සම්භාරයක් ඒ වගේම ඔයාට අවශ්‍ය කරන ඕනම දෙයක් ඉංග්‍රීසි භාෂාවෙන් කීමේ හැකියාව ප්‍රගුණ කරගන්න පුළුවන්. එහෙමනම් ඔයාට පුළුවන් ජීවිතේම වෙනස් කරන මේ පාඨමාලාව තියෙනවා. වයස් ભેදයක් නැහැ. ඔයාගේ පෙර දැනුම මොකක්ද කියන එක මට අදාළ වෙන්නේ නැහැ. ඔයා මෙතෙන් ආවට පස්සේ හරියට වැඩ කරන්න, කම්මැලි නොවි පුහුණු වෙන්න, මම කියන විදිහට වැඩ කරන්න අනිවාර්යයෙන්ම ඔයාට අති විශිෂ්ට ප්‍රතිඵලයක් ලැබෙනවාමයි. ඒ හුදෙක් සර්ටිෆිකේට් එකකට සීමා වෙච්ච සංකේතයක් නෙවෙයි. ඔයාගේ ජීවිතේම වෙනස් කරනවා ප්‍රායෝගික පුහුණුවක් තුලින්.